Hello guys, අපි මේ දෙවෙනි වීඩියෝ එකනොත් අපි කරන්නේ levitation type photography එකක් කොහොමද ගන්න කියලා. එතකොට ඒකේ අපිට ඕන setup එක අපි කොහොමද කරන්නේ? ඊට පස්සේ setup එක අරගෙන අපි photos ටික අරගෙන ඒ ටික edit කරන්න කොහොමද කියලා අපි බලමු. මුලින්ම අපි මේකෙදිත් අපිට අපේ ඔළුවේ තියෙන plan එක අපි අඳ ගන්නවා drawing එකක් විතර. ඊට පස්සේ තමයි අපි ඒක අනුව අපි setup කරන්නේ. දැන් පේන ඇති අපි මේ අපි අඳගත්ත drawing එක. එතකොට මේ drawing එක අනුව තමයි අපි setup එක අපි කරන්න යන්නේ. ඉතින් අපි ඉක්මනට බලමු අපි කොහොමද මේකේ setup එක කරේ කියලා. දැන් පේන ඇති අපි මේ කරලා තියෙන setup එක මම කෙටින් පැහැදිලි කරනවා කොහොමද අපි මේක set කරලා තියෙන්නේ කියලා. මේ තියෙන ස්ට්‍රොබෙරි ගේට් එක අපේ plan එකේ විදිහටම අපි high කරලා තියෙනවා. මේ වගේ stand එකකින් ඔයගලන්ට පුළුවන් මේ වගේ එකක් රඳව ගන්න. එතකොට මේ තියෙන base setup එක ඒකේ අපි item arrangement එක අපේ plan එකේ විදිහටම ඒකත් අපි placement එක කරලා තියෙනවා. cup එක අපි mainly high කරලා තියෙනවා මේ වගේ අඩ රූලකට. ඒක අපි අලවලා තියෙන hot glue ගන්න එකකින්. ඊට පස්සේ ඒක කනෙක්ට් කරලා තියෙනවා ෆෝන් හෝල්ඩර් එකකින් අපේ ස්ටෑන්ඩ් එකකට. ඒක පොඩ්ඩක් හයිය අපේ තේ වතුර දාන හින්දායි ස්ප්ලෑෂ් එක ගන්න හින්දායි පොඩ්ඩක් හයියට තියෙන්න ඕනේ. ඒ නිසා ඒක බැලන්ස් කරන්න මේ වගේ නයිලොන් නූලකින් වැඩිපුර ස්ට්‍රෙන්ත් එකක් දීලා තියෙනවා. මේක කඩන් වැටෙන්නේ නැති විදියට එකම විදියට තියාගන්න ඕනේ හින්දා. හරි. අපි දැන් බලමු මේ ෆොටෝග්‍රාෆ් එක ගන්න අපි යූස් කරන ලයිටින් සෙටප් එක කොහොමද කියලා. මේකත් අපි සිංගල් ලයිට් සෙටප් එකක් තමයි මේක අපි යන්නේ. මේ විදිහට අපි ස්පීඩ් ලයිට් එක මේ විදිහට ග්‍රිඩ් සොප් බොක්ස් එකට සෙට් කරලා තියෙනවා අපි මේ පැත්තෙන්. අනිත් පැත්තෙන් සිල්ල රිෆ්ලෙක්ටර් එකක් ප්ලේස් කරලා තියෙනවා. ඒකත් මේ පැත්තෙන් එන මේන් ලයිට් එකෙන් පොඩි කොටසක් අපේ සෙටප් එකට බවුන්ස් බෑක් කරගන්න. හරි. අපි දැන් බලමු මේක කොහොමද ෆොටෝස් ටික ගන්න කියලා මේ levitation photography එක හදන්න. අපි මුලින්ම මේක ෆොටෝ එක හදන්න mainly photos දෙකක් තමයි use කරන්නේ. එකක් මේ main setup එකේ photograph එකක්. දෙවෙනි එකට තමයි අපි use කරන්නේ cup එකයි ඒකත් එක්ක අපි ගන්න splash shots ටිකයි. හරි. අපි දැන් පළවෙනි ෆොටෝග්‍රාෆ් එක අපි ගමු. කලින් මම කිව්වා වගේ අපේ පළවෙනි ෆොටෝග්‍රාෆ් විදියට මේ setup එක තමයි අපි ගන්නෙ. දැන් ඔයගොල්ලන්ට ඩිස්ප්ලේ එකේ පේන විදියට අපි ගත්ත ෆොටෝ එක අපි අරන් තියනවා මේ setup එක එහෙමම තියලා පළවෙනි ෆොටෝග්‍රාෆ් එක විදියට. හරි. අපි දැන් දෙවෙනි ෆොටෝග්‍රාෆ් එක තමයි ගන්න යන්නේ. ඔයගොල්ලන්ට මෙන්න මේ විදියට පේන විදියට අපිට තේ කෝප්පෙට පොඩි ප්ලාස්ටික් කියන්නේ මම නම් මෙතන යූස් කරන්නේ විනිවිද පේන පොඩි ප්ලාස්ටික් අයිස් කියුබ් එකක්. ඒක අපි විසික් කරනවා ස්ප්ලෑෂ් එකක් එන විදියට. අපිට ෆොටෝස් 40ක් විතර ගන්න වුණා හරියට ස්ප්ලෑෂ් එකක් ගන්න අපිට ෆොටෝ එකට මැච් වෙන විදිහේ. හරි. අපි දැන් බලමු මේ ෆොටෝග්‍රාෆ් එක එඩිට් කරන විදිය. මේක ඇත්තටම සරල දෙයක්. ඒත් ඉවසීම පොඩ්ඩක් තියෙන්න ඕනේ. අපි මෙතනදී ඇත්තටම කරන්නේ අපි ගත්ත ෆොටෝග්‍රාෆ්ස් දෙක මර්ජ් කරන එක එකට. අපි දැන් ඔයගොල්ලන්ට පේන ඇති අපි ගාව තියෙනවා අපි ගත්ත මේන් සෙටප් එකේ ෆොටෝග්‍රාෆ් එකයි අපි ගත්ත ස්ප්ලෑෂ් ෆොටෝග්‍රාෆ් එකයි. මුලින්ම අපි කරන්න යන්නේ ලේයර් මාස්කින් එක යූස් කරලා ස්ප්ලෑෂ් ෆොටෝග්‍රාෆ් එකේ පල්ලෙහා කොටස අපි අයින් කරගන්නවා. ඊළඟට අපි කරන්න යන්නේ ක්ලෝන් ටූල් එකයි ස්පොට් හීලින් බ්‍රෂ් ටූල් එකයි යූස් කරලා අපිට අනවශ්‍ය තැන් ටික අයින් කරලා දානවා. හරි. අපි දැන් අපේ එඩිට් එක පටන් ගමු.
හරි. ඔයගොල්ලෝ දැන් දැක්කා කොහොමද අපි මේ Levitation Photography එක හදන්න setup එක හැදුවේ කොහොමද, photos ටික ගත්තේ කොහොමද සහ edit කරේ කොහොමද කියලා. මේ වගේම තවත් වැඩකින් අපි ඉදිරියේදී හමු වෙමු.